සුබ උදෑසනක් වේවා මගේ යාළුවෝ හැමෝටම. ඔන්න අද මම ඔන්ලයින් ඕඩර් කරපු මගේ ඇන්තූරියම් පැළ ටික ආවා. ඉතින් දැන් අපි මේක අන්බොක්ස් කරන වීඩියෝ එකක් තමයි ඔයාට අද අරගෙන එන්නේ. ඔන්න ඉතින් හරිම ආසාවෙන් බලන් හිටපු මගේ සිරානෝ පැළ ටික මෙන්න මේ විදිහට තමයි ආවේ. මේ වගේ බොක්ස් එකක දාලා දෙපැත්ත පටි වලින් ගැට ගහලා මෙන්න මේ විදිහට හරිම සේෆ්ටි මෙන්න මේ විදිහට තමයි පැළ ටික ආවේ. ඉතින් මෙන්න මේකේ මේ පැළ ටික එනකොට මේකේ තෙත් ගතිය හොඳටම තිබුණා මුල්වල. මෙන්න මේ විදිහට චූටි මලකුත් තිබුණා. ඔන්න ඉතින් එතන පඳුරු 7ක් තිබුණා. මම පැළ 15ක් තමා ඕඩර් කළේ. ඔන්න ඉතින් අපි බලමු අනිත් පැළ ටිකත් කොහොමද කියලා. ඔන්න ඒ පැළ අතරිනුත් චූටිම චූටි මේ වගේ මලක් තිබුණා. මෙතන පැළ 8ක් තියෙනවා, අතන පැළ 7ක් තියෙනවා. එතකොට ඔක්කොම පැළ 15යි. ඉතින් ළමයි මම මේ තමයි ඔන්ලයින් ඕඩර් කරපු පළවෙනි වතාව ඇන්තූරියම් පැළ. ඉතින් මට හරිම සතුටුයි. මම මේක දැන් ව්‍යාපාරයක් වශයෙන් ඉදිරියට කරගෙන යන්න අදහස් කරගෙන ඉන්නවා. මෙන්න මේ විදිහට තමයි මේකේ මුල් ටික තිබුණේ. ඇත්තටම හරිම නිරෝගී පැළ. ඒ මිස්ගෙන් මම ගත්තේ. එයා ගොඩක් වෙලාවට කාබනික දේවල් වලින් තමයි මේක නඩත්තු කරලා තිබුණේ. රසායනික පොහොරත් දානවා. නමුත් ඒ හැම වෙලාවකම නෙමෙයි. ඉතින් මේක ඇත්තටම හොඳම තත්ත්වයෙන් තිබුණා. හරිම නිරෝගී පැළ ටිකක් තමයි මෙන්න මේ විදියට ආවේ. ඉතින් ළමයි මේ පත්‍රවල සුදු පාට පුള്ളි පුള്ളි විදියට තියෙන්නේ බෝඩෝ මිශ්‍රණය. ඉතින් මේ ළඟදි තමයිලු ඒ මෙන්න මේ පැළවලට මේ මිශ්‍රණය යෙදුවේ. ඉතින් හැමදේම ලෑස්ති කරගෙන හිටපු මම පැළ ටික ආව ගමන් මෙන්න මේ විදිහට පොට් කරගත්තා. මගේ පැළ ටික සාර්ථකව හැදෙන්න කියලා ප්‍රාර්ථනා කරමු. ඉතින් මං පැළ ටික ඕඩර් කරලා නම් ගොඩක් කල්.